Hello guys, welcome to Refer UX. Myself Nimesh. අද lesson එකේදී මම ඔයගලත් එක්ක share කරන්න යන්නේ Linux වලදී වැදගත් ඒ කියන්නේ අතනම කියනවා නම් frequently use වෙන commands දෙකක්. එකක් තමයි whoami අනිත් එක pwd. මේ command දෙකේ විශේෂත්වය මම ඔයගලන්ට activity එකකින්ම කරලා පෙන්නන්නම්. ලිනක්ස් වල වැඩ කරද්දී අපිට විශේෂයෙන්ම අවශ්‍ය වෙනවා විවිධ user accounts වලට log වෙන්න විවිධ requirements නැත්නම් විවිධ activity සිද්ධ කරන්න. ඒ අවස්ථාවේදී අපි හරියටම දැනගන්න ඕනි අපි log වෙලා ඉන්නේ මොන user account එකකින්ද කියලා. ඒක verify කරගන්න තියෙන command එකක් තමයි whoami. දැන් මම මෙතන මගේ terminal එකේ ඔයා දන්නවා normal user mode එකේ ඉන්නේ. මම whoami කියලා type කරොත් මට පෙනෙනවා මම log වෙලා ඉන්නේ නිමේෂ් කියන user account එකේ. ඒ වගේම මේක verify කරගන්න තව ක්‍රමයක් තියෙනවා. එකක් තමයි terminal එකේ උඩ type වෙලා තියෙන terminal එකේ URL එකේ තියෙනවා නිමේෂ් කියලා. ඒ වගේම වම් පැත්තේ තියෙන මෙන්න මේ information එකේ නැත්නම් මෙන්න මේ address එකේ තියෙනවා මෙතනත් නිමේෂ් කියලා. මම මේක තව උදාහරණයක් පෙන්වන්න මේකෙම මම තව user account එකකට log වෙලා පෙන්වන්නම්. Linux වල තියෙන විශේෂ ඊළඟ interesting factor එක මම කැමති එක අපිට වැඩ කරගෙනදී simultaneously විවිධ users ලට seamlessly ඒ කියන්නේ කිසිම hassle එකක් තරම් hassle තොරව log වෙන්න පුළුවන්. මම මේක account එක log වෙන්නම්. මෙතන මම switch user command එක use කරනවා. මේ ගැන විතර worry වෙන්න එපා. මම වෙන වීඩියෝ එකක් සම්බන්ධව කරන්න. switch user කරන්න මම ගාව තව account එකක් තියෙනවා මේකේ රාජ් කියලා. එතන ඒකේ password එක අහනවා. මම password එක දුන්නාම අර පෙනේ මෙතන තිබ්බ නිමේෂ් කියන එක switch වෙනස් එකපාරට වෙනස් වුණා රාජ් කියලා. වගේම මෙතන දැන් නිමේෂ් කියලා මෙතන රාජ් @නිමේෂ් කියන machine එකේ රාජ් කියන account එකේ මම ඉන්නේ. දැන් මෙතන ගිහිල්ලා whoami කියලා type කරොත් මට පෙන්නන්නේ දැන් මම log වෙලා ඉන්නේ රාජ් කියන user එකට මෙන්න මේ terminal එකේ. හැබැයි මේ terminal එකේ මම ඉන්නේ නිමේෂ් කියන user එකේ. එහෙම තමයි එයා කාට අපිට whoami command එක use කරන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ එක්ක මම share කරන්න යන්නේ තවත් වැදගත් command එකක්. ඒක තමයි pwd කියන command එක. නැත්නම් present working directory කියන command එක. ඒක දැන් current working folder අපිට බලා ගන්න පුළුවන්. මොකද අපි දැනගන්න ඕනේ විශේෂයෙන්ම අපි command line එකේ වැඩ කරද්දී terminal එකේ වැඩ කරද්දී දැන් ඉන්න තැන address එක මොකද්ද? Windows එක ගාන අපිට පුළුවන් කෙලින්ම address bar එකට කරලා click කරාම අපිට පේනවා දැන් ඉන්න location එක. ඒකම quickly අපිට Linux එකේ කරන්න පුළුවන්. අප්ලෝඩ් එකක් type කරලා pwd මට පේනවා /home/nimesh. බලන්න හොඳට Windows වලගේ තියෙන එක නෙමෙයි backslash නෙමෙයි forward slash තමයි Linux වල use කරන්නේ. එතකොට ඔයාලට පේනවා දැන් මම මෙතන මුකුත් folders වෙනස් කරන්න ගියේ නැහැ. ඒ කියන්නේ මගේ default landing folder එක නැත්නම් landing directory තමයි nimesh කියලා කියන්නේ. /home අස්සේ තියෙන nimesh කියන එක. ඒකට හේතුව තමයි ඕනම Linux terminal එකක් open කරොත් එයා මුලින්ම default යන්නේ එයාගේ user folder එකට. user folder එකේ තමයි මේ /home/nimesh. දැන් මම ඔයගලන්ට අනිත් එකෙත් පෙන්නුවත් රාජ්ට log වෙච්ච ෆයිල් වෙලාවේදී මම මෙතන pw දුන්නොත් එයා පෙන්නන්නේ /home/raj. දැන් රාජ් log උනේ directly home එක අස්සේ තියෙන raj කියන folder එකට. ඒක තමයි එයාගේ present working directory. හරි. දැන් මම මේක මෙන්න මෙතන මම වෙනස් කරන්න මගේ location එක home directory එකට මේ මෙන්න දැන් ඉන්නේ මම මෙන්න මේ nimesh folder එකනේ මම එක folder එකක් පස්සට යන්නම්. එතකොට මම ඉන්නේ කොහෙද? මට පෙන්නන්නේ මම ඉන්නේ එතකොට home කියන directory ඇස්සේ මම cd space එකක් 32ක් කියන්නේ එක folder එකක් උඩට යන්න කියන එක. cd එක ගැන මම තුන්වෙනි වීඩියෝ එකේදී කතා කරා. ඔන්න තව වීඩියෝ එකක මම කතා කරනවා change directory කියන එක ඉතාමත් වැදගත් command එකක්. ඒකත් දැන් මේකෙදි cd 32ක් කියලා space 32ක් කියලා කියන්නේ එකක් ඉස්සරහට යන්න. දැන් මම එකක් ගියාම මට පේනවා නිමේෂ් කියන එක හෝ. දැන් මේක
පස්සේ දෙන ෆයිල් ටික ලිස්ට් කරන්න මම ලිස්ටිං කමාන්ඩ් එක ls පාවිච්චි කරනවා. ඒකත් මම තුන් ls එකේ කියලා දුන්නා. ls කියලා enter ගාම වඩ පේනවා මෙතන ෆෝල්ඩර්ස් දෙකක් තියෙනවා. එකක් නිමේෂ් එකක් රාජ්. නිමේෂ්ගේ ඒකට හේතුව හෝම් එකේ හැදෙන හැම ෆෝල්ඩර් එකම කියන්නේ අපිට මේ හැදෙන්නේ user folders. මම නිමේෂ් කියලා user කෙනෙක් create කරලා තියෙනවා. රාජ් කියලා user කෙනෙක් create කරලා තියෙනවා. දැන් මම රාජ් ෆෝල්ඩර් එකට යන්නම්. cd/cd raj cd raj කිව්වම මම ගියේ දැන් pwd එකක් ගහුවොත් මට පෙන්නනවා මම ඉන්නේ /home/raj ඒ වගේම මට මේ නිල් පාට වෙලා පෙන්නන්නේ මගේ ඒ url එක තමයි මේ මොහොතේදී ඒක verify කරගන්න පුළුවන් pwd කියන කමාන්ඩ් එක. ඒ වගේම උඩත් ඔයාලට බලා ගන්න පුළුවන් ටර්මිනල් එකේ ඒක වැදෙනවා /home/raj කියන එතන අපේ pwd කමාන්ඩ් එක බලා ගන්න පුළුවන්. වගේම කාටද තියෙනවා නම් මෙතන තියෙන මෙන්න මේ මම මෙතන පෙන්නපු graphic මේ line interface එකේ මේ terminal එකේ පෙන්නපු information හරිද කියලා ප්‍රශ්නයක් තියෙනවා නම් මම මේක graphically ඔයගලන්ට පෙන්නන්නම්. එතකොට මම කරන්නේ මම folder open කරලා පස්සේ මම ඔයාලට යන්නම් other locations ගිහිල්ලා computer එකේ root folder එකේ තියෙන මේකේ මට යනවා මම home එකට. home එකේ වල තියෙනවා folders දෙකක් image සහ raj කියලා. ඒක තමයි මෙතන පෙන්නන්නේ. එතන raj එක අස්සට ගියාම මෙතන folders පහක් තියෙනවා. මම මෙතන ගිහිල්ලා ls කිව්වොත් ඒ නම් වලින්ම ඒ ආකාරයෙන්ම මෙතනත් display වෙනවා. ඕක තමයි අපිට හැමතිස්සෙම මෙන්න මේ graphical user interface බොහෝ විට අපි use කරන්නේ වෙන තරම් එහෙනම් linux වලදී අපිට command line interface එක යද්දී අපිට දැන් අපිට පුළුවන් හැකියාව තියෙන්න ඕනේ යා මේ මොහොතේ මම ඉන්නේ කොතනද කවුරු විදිහට මම log වෙලා ඉන්නේ මේ දෙක මේවා මෙන්න මේ දෙක ඉතා විශාල වශයෙන් අපි use වෙනවා. සමහරවිට නොදැනුවත්ව මේක type කරලා අපි ඒ වෙලාව මම කොතනද ඉන්නේ මම කොතනද යන්න ඕනේ කියලා තීරණය කරන ශේෂම pwd command එක වැදගත් වෙනවා. වගේම මම මොනවා user කෙනෙක් ඉන්නේ කියලා බලා ගන්න whoami command එක ඉතාමත් වැදගත් වෙනවා. ඔනෝක තමයි අද මම ඔයගොල්ලන්ට share කරේ whoami command එක. මම log වෙලා ඉන්න user account එක මොකක්ද කියලා බලා ගන්න pwd command එක මම දැන් ඉන්න working directory මම දැන් වැඩ කරන directory නැත්නම් folder එකේ address එක නැත්නම් url එක address එක මොකක්ද කියලා බලා ගන්න. එහෙනම් thank you very much. මම හිතනවා ඔයගොල්ලෝ අලුත් commands දෙකක් කොහොමද use කරන්නේ කියලා ඉගෙන ගන්න ඇති කියලා. Really appreciate your comments, likes and shares on the video. To know about the next video quickly, please do subscribe. Till we meet again, have a nice time.